වැඩ දාලා අද බැස්ස රටේ ඉඳන් එන සුදු නෝනා බලන්න ගයිස්. කවුට්ටා වගේ ඉන්න බෑනේ ඉතින් හොඳ ඇද බැලඳලා ඉන්න බෑ රටේ ඉඳන් එද්දි. ආ ඔය එන්නේ වල්ලපට්ට කාට රක්ත බාධයක් හැදිච්ච බිම්මලක් වගේ. රටේ ඉඳන් ආව කියලා කිව්වට සූට් කේස් එකක් ටොපි චොකලට් එකක් කසිප්පු බෝතලයක්වත් නෑ වගේ. මං හිතන්නේ රට කිව්වට උඩ රට හරි පහත රට හරි ඉතින් තමයි ඇවිල්ලා තියෙන්නේ. මං කිව්වා බඩගිනි කියලා මේකට වෙනසක් ඕනලු. ඔන්න ඉතින් ගයිස් ළඟම තිබ්බ සුපිරි වඩේ කඩයකට ගිහින් මං වඩේ අරන් ආවා. දැන් ආපු උණු උණු වඩේ ගයිස් පට්ට රහයි. ඒක දැක්කම මේකගේ මූණ අඩි හය හය ටිපර් එකට යට වෙච්ච ගොරක ලෙල්ලක් වගේ වුණානේ. ඒ වැඩේත් හරියන්නේ නැත්තම් සුදා මේව එක්කන් ආව වරෙන් අර පොල් ගෙඩියක් ගන්න කියලා. මේකේ තුස්නෙන් භූත වෙලා මං අහනවා මේ මොකටද කියලා. වෙන මොකටද ගෙදර ගිහින් පොල් සම්බෝලයක් හදලා කමු. ආයි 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 ඔක විසින් කරන්න එපා රුපියල් 80ක් දීලා ගත්ත පොල් ගෙඩිය. ටික වෙලාවක් කියලා මේකේ කියනවා කන්න හොඳ නම් දන්නේ නැත්තම් එන වෑන්න මෝඩයෝ කියලා මෙන්න මාව තැනකට එක්කන් ගියා. රට හිටියා කියලා සුදා මියා බොරු කියනවද මන්ද? මෙහෙම ඔක්කොම දන්නවා. මොනවා වුණත් ගයිස් ලොකේෂන් එක නම් පට්ට පත්‍රි තල් සූගිරි හොඳේ. ආ මේ බීම් එක නම් පට්ටම රසයි ගයිස්. මේ උඩින් ගහලා තියෙන ඇට දෙකක්. ඒ කියන්නේ රටේ ඉතින් ඇට දෙකක්. ඒක බිබී ඉතින් වාසවන කුප්පි ලාම්පුවෙන් එන්න වගේ දුම් දාගෙන මේ මොකෙන්ද එන්නේ කියලා මං බැලුවා. ගයිස් මේක sizzling chicken with ginger and garlic. මේක වෙනම ටේස්ට් එකක් තියෙන try කරලා බලන්න ඕන ඔයාලා. උම්මා ඊට පස්සේ මේ පතම පත බූවල් එක්ක ඇවිල්ලා තියෙන පොල් බෝල්ලා ස්පැගටි එක. හොඳින් මතක තබා ගත යුතුයි බූවල්ලා වෙන වල්ලා නෙමෙයි. අනේ දෙයියනේ සුදා මෙයාට අපරාධ කියන්න බෑ කන්න නම් බෑ. මේක කෑම නම් උන්දගේ හිතට අල්ලනවා වගේ. මට කලින් දුරින් නෑ වෙලා අයියා කෙනෙක් එක්ක මෙතෙන්ට ආවලුනේ. ගයිස් එතකොට මේ සම්පූර්ණ පැකේජ් එකම රුපියල් 2899. ගයිස් පෙප්සිත් එක්කමයි දෙන්නේ. පේනවනේ බැලුවම කී දෙනෙක්ට කන්න පුළුවන්ද කියලා. මේක ඩබල් චිකන් එකේම පට්ට රහයි ඈ. සුදා මෙයාත් ඉතින් කන්න කවන්න දෙකටම හොඳයි. ඒ වගේම තව පට්ට පදරේ තලසුවකිරි පැකේජ් එකක් තියෙනවා. ඕක බලන්නකෝ. ඔන්න ගයිස් ඊළඟට ආව මසාලා චීස් කොත්තුවක් කියලා එකක්. මේක පට්ටම රසයි. අම්මා සුදා මෙයා ඔයාගේ බඩේ හිඟන්නෙක් නිදාගෙන ඉන්නවද? ආ මෙතෙන්ට බෝතලයක් ගෙනාවොත් ඩීසන්ට් එකේ ෂොට් එකක් දාන්නත් පුළුවන්. රෙස්ටොරන්ට් එකේ නම The Laksa Restaurant guys. The Clarion by Land of King Hotel Kiribathgoda. දැන්ම ඩෝන් ගාලා ෆලෝ කරන්න.